ඔබ ෆොටෝ ගන්නෙ. ඌ මිසිං පර්සන් කියලා පෝස්ටරේ ඌම ගහ ගන්නවා යාළුවනේ හරිද? නෑ මහත්තයා හරිද? මම ගහලා දෙන්නම් ඔයාට you know. අවින් නෑ අවින් හෙල්ලෙන්න එපා. හෙල්ලෙන්න එපා. හෙල්ලෙන්න එපා. බ බ මිසිං පර්සන් මිසිං පර්සන්. අම්මට වැදුන්නේ නෑ මහත්තයෝ. වැදුන්නේ නෑ වැදුන්නේ නෑ. මහත්තයෝ හරි හරි හෙල්ලෙන්න එපා. හෙල්ලෙන්න එපා. බීමත්ව පැමිණි ඔබට බුදු සරණයි. සොමිහිරි පානේ පදමට ගාලා. ඒ පොඩයි පොඩයි පොඩයි. කො බලන්න ඔයාගේ අලුත් අම්මට ඔය අලුත් ෆොටෝ එක මෙන්න මේක තමයි යාළුවනේ අපට. මහත්තයා මිසිං පර්සන් පොඩ අවුල් නේ පොඩ්ඩක්. අම්මට ඔඩ වඩා අවුල් ගිහිල්ලා දිනවා ෆොටෝ එක අවුලක් නෑ. මහත්තයා බීමත්වනේ ඉන්නේ. ඒ නිසා අවුලක් නෑ. මම වඩා එඩිට් කරලා දෙන්නද ඔයාට මං? පොඩ ඉන්න පොඩ ඉන්න පොඩ ඉන්න පොඩ ඉන්න. අපට මේ ළඟදී මාර ලස්සන ගේම් එකක් හම්බුණා මහත්තයෝ. හරිද? හරිද? ඒ ගේම් එක පොඩ අවුලකුත් නෑ ගේම් එක. හරිද? ඒ ගේම් එක අපි ගොඩක් දේවල් පුරුදු වුණා මහත්තයෝ මේ දවස්වල. වා මං මහත්තයාට දෙන්නම් සුපිරි ෆොටෝ එකක් හරිද? මේක ගන්න මහත්තයා මිසිං පර්සන් කියලා. අයි ආයි ජීවිතේට හොයාගන්න හම්බෙන්නේ නෑ. මිසිං පර්සන් කවුරු වුණත්. මහත්තයා බීමත්ව ඉන්නේ. මහත්තයා දන්නේ නෑ. මහත්තයාට දෙනවා මේක ප්‍රින්ට් කරලා මම 9ක් ඕනි කියන්නේ. මහත්තයා මිසිං පර්සන් පෝස්ටර් එක ආයි සුපිරියට ගහලා දෙනවා. ආයි ඔයාට බලන්න දෙයක් නෑ. අලවලා ගෙදර යන්න තමයි තියෙන්නේ හරිද? 1 2 3 4 5 6 7 8 9. මෙන්න මහත්තයෝ සල්ලි දීලා අරගෙන යන්න. What the fuck කන්න යනවා සුපිරි පානේ. දැන්.